අපේ අනිත් චැනල් එක KNK Vlogs. ඔයගොල්ලන්ට අපි මේක දාන්නේ ව්ලොග් වීඩියෝ. අපි පළවෙනි වීඩියෝ එක දාන්න ඉන්නේ කැලේක පැය දෙකක් සර්වයිව් වෙන වීඩියෝ එක. ඒකට මං විතරක් නෙමෙයි යන්නේ, අපේ යාළුවෙක් ඉන්නවා. ඔන්න යාළුවනේ අපේ අර අනිත් යාළුවා ගියා, එයාට සර්වයිව් වෙන බඩු ටිකක් ගේන්න. අපි සර්වයිව් වෙන ගිහින් අපි ගියා. එහෙනම් ඉතින් පරක්කු නොවී කරන්න යන්. බෙල් එක මෙහෙම ක්ලික් කරලා දාන්න යන්න. එහෙනම් අපි පළවෙනි වීඩියෝ දැන් මේ බඩු ටික දාගත්තා, වතුර බෝතලේ දීපු. අපි කඹයක් හෙව්වා, කඹයක් තිබ්බේ නෑ. එහෙනම් අපි දැන් යන්. අපි යන ගමන් ඉන්නේ. අපි යන ගමන් ඉන්නේ යාළුවනේ. ගුඩු ගුඩු ගුඩු. දැන් යාළුවනේ. අපි ගොඩක් දුර ඇවිල්ලා ඉන්නේ. හොඳටම හති වතුර බෝතලේ. ඒ අපි එහෙනම් මෙතන ගහමු. අර කිලෝමීටර් 6ක් අපි ආවා. වීඩියෝ එක ගොඩක් දුර. දැන් අපි තැන වෙනස් කරන්න හිතුවා. අර අතන ගස් ගොඩක් තියෙනවා අපි එතෙන්ට. මං ලාඩපුලි ටිකක් හොයාගෙන එන්නම්. කුඩ ගහන්න අපි. ලාඩප්පලි කපන්න යන්නේ නෑ ඉතින් යන්. යන්. හරි, ඇත්තටම කිව්වොත් දුෂ්කරයි. අපි දැන් කිලෝමීටර් විතර ආවා එළිය හොයාගෙන. ලාඩප්පුලිය කපන් ආවා. අපි ආවේ අන්නලා ඉතින් කපන් එන ගමන් එන්න ඇති. අපි අල්ලාගෙන ලාඩප්පුලිය කපු. අපි මේ ගලට හරස් වෙන්න අපි කුඩා නොගහමු එනවා. අපි ගොඩක් දුර අර සිටි තියෙන සිටි පාද. අපි ගොඩක් දැන් දුර පටන් ගනි. ඔන්න යාළුවනේ අපි මේ ටික දැන් කපන ගමන් ඉන්නේ අපි මෙතන කපන්. අපි හරහට තමයි මං හිතන්නේ ගහන් ඉන්නේ. අපි වැලි ටික හොයාගන්න යවනවා. මේ දැන් මේ අපේ අනිත් එක්කෙනා ඒ වැලි ටික හොයාගෙන ගිහින් එන. දැන් ඉතින් අපි එහෙම ඉතුරු වැඩි අනේ කොහෙන්ද ගිහින් වැලි ටික හොයනවා මං මේ උඩ හැංගන්නේ වීඩියෝ වල. වීඩියෝ වල. අයියෝ එනවා. අයියා උඩටම තියෙනවා. මේ බං ඇදලා ගනින්කො ටිකක් දුරට ගිහින්. යාළුවනේ අපි ලී කපන්න යනවා. අර යාතන බරට වැඩ ලී මදි වුණා අපිට. එන්න යාළුවනේ ඉන්න. අපි මේක හදන්න බෑ අපිට මේක try කරලා try කරලා වැඩක් නෑ මේක. පැය දෙක ඉවරයි. ඉවරයි අපි වැඩක් නෑ. එහෙනම් ඉතින් අපි යන්න ඕනි. එහෙනම් මේ ව්ලොග් එක අපි එඩිට් කරලා එහෙම දානවා ඔයගොල්ලන්ට. එඩිට් කරන්න කම්මැලි වගේ හිතුවා. දැන් ඒක අපි දැන් බලමු. බලන්න නෙමෙයි දැන් මේ කියන්නේ. බලලා කියන්න ඕන. ඔන්න.